News First மத்தியான பிரதான பிரதிப்பிரகாசிய சமகின் மாம விந்தன பிரசாத் கருணாரத்ன மாம கோஷிலாலியருகே பிரதமேன வதானே புவத் சிரஸ்தலவித்த மயங்கனி அனுத்துருக்கின் மீகிய தசதினா ஹதுனாகனி மத்யோவி லங்கத்தபாகத் நிதிக்ஞவரேக்கு எத்துலு துந்தனிக்கு அத்தரங்குவட பலச்சபா மெதிவன்னிக்கனு விபக்ஷனாயககி மத்ய திதாஸ் தானவிய சந்தகிமி நாமலேக்கனே பிரதிஷோதன கட்டேது அதசிட இந்துனேசியா மெதிவன்னே சந்தவிமசிம அவசான் பொலிசிய பவசான்னே வேன்ரதிய அதிக வேகேன் பாரே வரதிப்பத்தேன் தாவனேகர பஷ்ரதே கெட்டியத்திபவாய் அனதுர சிதுவன அவச்தாவே வேன்ரதே துலுஸ்தினுக்கு கமன் கரத்திபுவாதர இன் தச்சதினுக்கு மியகுஸ்திபின வவ பொலிசிய சந்தான்கலா மியகிய பிரிசதர குடாதருவான் துந்தினேக் காந்தாவன் ரோகால் ஆரஞ்சிமார்க பவசான்னே இன் எக்காந்தாவககே தாத்தே பரப்பதல பவாய் வேன்ரதே பெமினி பிரிச மடகலுப்பு பிரதேசே பதின்சிகருவான் பவு பொலிசிய பிரகாஷகலா புஞ்சியம்மல இன்ன கொலம்ப கீல புஞ்சியமை இதுவைக்கினே எக்ககேன் பகமேம்தான் நுவரலியா நுவர அப்பே புஞ்சியமாய் புதா எத்தமே ரைக்கிறேன் எத்தித்தமாய் பாந்தரை காய் மாரவினோக ஏக்சிரட்டும் அதியன் அப்பிட அதுகுதித்தமாய் அப்பிடத்தன் அம்மா அக்கா அக்காகிர் மாத்தியா தருவோ தென்னி குவிட்ஸ் தென்னி புஞ்சியம்மா மாத்தியா யாகே புத்தா தமே ரைக்கிறேன் அனுதுர சிதுவன அவச்தாவே பஷ்ரதே கமான்கத் மகின் ஹைதினுக்கு சுலு துவால்ல பாரோவால்கத கரத்திபினவா பஷ்ரதே ரியதுரு அத்தராங்குடகினைத்தி பவு மையாங்கனே பொலிசிய சந்தான்கலா மேத்தர அன்றாதப்புர விலைச்சிய பிரதேசிய சிது ரியானதுரக்கின் தவத்தாயக்கு மேகோ ச்திபினவா மேம அனதுர சிதுவி அத்தே அதுருபதியாக் சக லொருரத்தியாக் கட்டிமேன் அனதுரேன் அதுருபதியே பசுபச கமான்கல போத்கலையா மேகோ ச்திபினவா அனுதுரின் மியகியே 45 हெவரதி மகபாலிரிக்குலம் பிரதேசியே பதின்சி பிரிமாயக் சித்தியன் துவால்லைபு யதுருபதிகரு அன்றாதப்புர சிக்ஷன்ரோ ஹலைப்பத்தி கார்லாபனவா சித்திய சம்பந்தேன் லொருரத்திய ரேதுரு அத்தரங்கோட்டக நத்திபினவா மையாதர ஹட்டன் பட்டில்கள் பாலம அசனதி சிதுவு ரியானதுரக்கின் புத்கலாந்ததினைக்கு பரப்பதல துவால்லபாத்திபெனவா இம் அனதுர சிதுவீத்திபுனே லொருரத்தியாக் சகாய அதுருப்பதியாக் முகனட முகன் லாகட்டிமேன் பொலிசிய சந்தான்களே ரேதுராந்ததினாம ரியதாவனே கரத்திபுனே பீமத்தின் பவாய் அனதுரின் அதுருப்பதியை கமான்கத்ததினா துவால்லபா திக்கோய மோலிகரோஹால்ட அதுராத் கரத்திபெனவா துவால்லபு எக் புத்கலேக்கும் மகானுவர மகாரோஹாலவித மாறுக்கரையாவாத்திபெனவா ஊவ பர்ணகம கிரகிஸ்வாத்த பிரதேசே பஸ்ரதியக்கின் வெட்டியமேன் புத்கலே குமியகியா அப்ப வார்த்தாக்கரு பெவசுவே லங்கா கமனாகமன மாண்டலே பஸ்ரதியக் கமான்கத் மக்கியக்கு இன் வெசியாமட உத்சுகக்கிரிமேதி இன் வெட்டி எம பஸ்ரதியிடம் யட்டவீமியகோ சத்திபாவாய் மெம சிதுவிமத் சமக பிரதேசே உனுசும் தத்துவயாக் கட்டிமுனா நோசன்சுன் தத்துவே பாலனே கிரிமட ஊவ பர்ணகம வெளிமட சக உடுப்பு செல்லாவ பொலிஸ்தானவல் நிதஹரின் கனவீமட சிதுவுனா அனுதுருவ பொலிசிய பிரதேசவாசின் சமக சாக்கச்சாக்கர பஸ்ரதிய ரேதுரு சக சகாயக வரையா எம ஸ்தானேன் ரேகன கியா அனுதுர சம்பந்தேன் பஸ்ரதிய ரேதுரு அத்தனங்கு ஓட்டகின திபினவா
2019 චන්දහිමි නාමලේඛනයේ සැකසීම අද සිට ආරම්භ කරන බව ජාතික මැතිවරණ කොමිෂන් සභාව පවසනවා. එහි ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු සඳහන් කළේ මේ සම්බන්ධයෙන් මූලික කටයුතු මෙවන විට ආරම්භ කර ඇති බවයි. 2019 චන්දහිමි නාමලේඛනය නිවෙස් හිමියන් වෙත බෙදා හැරීම ලබන මස 15 වනදා ආරම්භ කරන බව මැතිවරණ කොමිසම පවසනවා. සම්පූර්ණ කරන ලද චන්දහිමි නාමලේඛන යළි එකතු කිරීම ජූනි මස 6 වනදායින් පසුව සිදු කිරීමට නියමිතයි. ජාතික මැතිවරණ කොමිෂන් සභාව ප්‍රකාශ කළේ ආබාධ සහිත චන්දදායකයන් සම්බන්ධයෙන් මෙවර විශේෂ අවධානයක් යොමු කර ඇති බවයි. ඒ අනුව චන්දහිමි නාමලේඛනයේ සඳහන් වන එවැනි පුද්ගලයන් සඳහා චන්ද මධ්‍යස්ථාන ආශ්‍රිතව විශේෂ පහසුකම් සැලසීමට ඉදිරි මැතිවරණවලදී අවස්ථාව හිමිවන බවද මැතිවරණ කොමිසම ප්‍රකාශ කළා. නව වසරට ආශිර්වාද ලබා ගැනීම සඳහා විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඊයේ කතරගම පුදබිමට පැමිණියා. ඉන් කිරිවිහෙර වැඳ පුදාගත් විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඉන් අනතුරුව කතරගම දේවාලයට පැමිණියා. වතාවත් වලින් අනතුරුව මාධ්‍ය නැගූ ප්‍රශ්න කිහිපයකට පිළිතුරු දුන් විපක්ෂ නායකවරයා. පළාත් සභාවල සියලුම ඉල්ල කාලය අවසන් වෙන පා දිනවා. ආණ්ඩුව තවත් පළාත් සභාවක් කියන්නේ තියෙන බලපෑම කිසිම බලාපොරොත්තුවක් නැහැ ආණ්ඩුවේ. ඔය ආණ්ඩුවට අවශ්‍ය නැහැ පළාත් සභාව මැතිවරණයක් තියලා පරදින්න. ඉතින් යාළ දන්නවා මේක තියුව ගමන් ජනතාව උම ලස්සනට මේ පළාත් සභාව ටික අපිට ලබා දෙනවා. තිස්ස මහරම අකුරුගොඩ ප්‍රදේශයේදී ඊයේ ජනසිත පෙරමුණේ පාක්ෂික හමුවක් පැවැත්ුණා. ඒ ජනසිත පෙරමුණේ නායක බත්තරමුල්ලේ සීල්රතන හිමියන්ගේ ප්‍රධානත්වයෙන්. පසුගිය රජයේ කාලයේදී මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ රාජ්‍ය පාලන කාලයේදී මේ බන්ධනාගාරය තුළ රැඩවියන් බරගානක් මිය ගියා. ඒ වගේම රෝහල් ගත වුණා. මේ ප්‍රශ්නේදී ඇතම් අය වත්මන් තත්ත්වයේ උඩ රක්ෂිත බන්ධනාගාරගත කරන්න සිද්ධ වුණා. දැන් මේකට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකක්ද? වත්මන් යහපාලන රජයේ ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ඇතුළු මේ පාලන කාලේ දැන් මොකද වුනේ? බන්ධනාගාර ගත වූ රැදවියන් ආරක්ෂා කර ගැනීමේ වගකීම තියෙන්නේ බන්ධනාගාර කොමසාරිස්සා එම අයටයි. නමුත් බන්ධනාගාර කොමසාරිස්තුමාගේ නොසලකිල්ල කියන්නේ මේ බන්ධනාගාර රැදවියන් කොහොමද බන්ධනාගාර වහලට නගින්නේ? මාංචු දාගත්ත පුද්ගලයෙක්. මේ පුද්ගලයාට කොහොමද වරන් ලැබුණේ උඩට නගින්ද? මේකට කවුද අනුබල දුන්නේ? මේකට කවුද වැරදි? මේ සම්බන්ධව විශේෂ විමර්ශනයක් කරා. කැකිලාව මේකිනියා ප්‍රදේශයේ හක්කපටස් නැමැති පුපුරන ද්‍රව්‍ය ආහාරයට ගත් අලිපැටවෙකු තුවාල ලබා තිබෙනවා. අනතුරට මුහුණ දී සිටි අලිපැටවා බේරා ගැනීමට අනුරාධපුර පශු වෛද්‍ය චන්දන ජයසිංහ මහතා ඇතුළු කණ්ඩායමක් මෙවන විට කටයුතු කර තිබෙනවා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ ප්‍රතිකාර කිරීමෙන් පසුව අලිපැටවා සුව අතට පත්වමින් ඇති බවයි. පශු වෛද්‍යවරුන් පෙන්වා දෙන්නේ තරමක් සුවය ලැබුවත් අලිපැටවාට දිගටම ප්‍රතිකාර කළ යුතු බවයි. කහවත්ත මඩලගම ප්‍රදේශයේදී සිය දියණිය විසින් සිදු කළ පහරදීමකින් මව මියගොස් තිබෙනවා. සිය සඳහන් කළේ සැකකාරිය විසින් සිය මවට සහ පියාට පොල්ලකින් පහර දී ඇති බවයි. පහරදීමෙන් බරපතල තුවාල ලැබූ යුවළ කහවත්ත රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව මව මියගොස් තිබෙනවා. මියගොස් ඇත්තේ 52 වරදී කාන්තාවක්. මහේස්ත්‍රාත් පරීක්ෂණය සහ පශ්චාත් මරණ පරීක්ෂණය අද සිදු කිරීමට නියමිතයි. පොලිසිය සඳහන් කළේ පහරදීම සිදු කර ඇති කාන්තාව මානසික රෝගී තත්ත්වයකින් පෙළෙන බව මෙවන විට අනාවරණය වී ඇති බවයි. සැකකාර කාන්තාව මෙවන විට අත්අඩංගුවට ගෙන තිබෙනවා. මත්ද්‍රව්‍ය ළඟ තබාගත් නීතිඥවරයෙකු ඇතුළු තුන්දෙනෙකු කොළඹිටිය ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ප්‍රකාශ කළේ ලද තොරතුරක් මත කළ වැටලීමකදී සැකකරුවන් අත්අඩංගුවට ගත් බවයි. ඔවුන් සන්තකයේ තිබී මත්පෙති 4ක් අයිස් මත්ද්‍රව්‍ය ග්‍රෑම් 4 මිලිග්‍රෑම් 540ක් සිය භාරයට ගත් බව පොලිසිය ප්‍රකාශ කළා. සැකකරුවන් අතර සිටි නීතිඥවරයා 38 හැවිරිදි පොත්තලම ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. අනෙක් සැකකරුවන්ද 33 සහ 38 හැවිරිදි වියේ පසුවන පොත්තලම ප්‍රදේශයේ පදිංචිකරුවන්. ඔවුන් අද කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි.
මෙවර නොරේලිය වසන්ත සැනකෙළියට සමගාමීව අර්ථාපල් වලින් සැකසිය හැකි ආහාර පිළිබඳ ප්‍රදර්ශනයක් නොරේලිය ග්‍රෑන්ඩ් හෝටලයේදී පැවැත්වුණා. ශ්‍රේණියට අර්ථාපල් වලින් සෑදී හැකි ආහාර වර්ග 100ක් එක් කර තිබුණා. මෙහි සුවිශේෂී අංගය වූයේ අර්ථාපල් වලින් විශේෂ පොඩිමක් සෑදීමයි. අර්ථාපල් පුඩිම සෑදීමට සූපවේදීන් සමග ක්‍රීඩා මාත්‍ය හරින් ප්‍රනාන්දු සහ හිටපු ක්‍රිකට් ක්‍රීඩක කුමාර් සංගක්කාරය යන මහත්වරුන්ද එක් වුණා. අවධානය ක්‍රීඩා පුවතක් වෙතයි. ආසියානු බරයසලීමේ ශූරතාවලිය චීනයේදී පැවැත්වෙනවා. ඒ සඳහා සහභාගී වන ශ්‍රී ලංකා කණ්ඩායමට ක්‍රීඩකයන් 4 දෙනෙකු සහ ක්‍රීඩිකාවන් 2 දෙනෙකු ඇතුළත්. චින්තන ගීතාල් විදානගේ කිලෝග්‍රෑම් 81, ඉන්දික දිසානායක කිලෝග්‍රෑම් 73, තිලංග පළඟ සිංහ කිලෝග්‍රෑම් 61 බරපන්තීන් සහ ඉසුරු කුමාර කිලෝග්‍රෑම් 55 බරපන්තීන් තරඟවැදීමට නියමිතයි. හන්සනී ගෝමස් කිලෝග්‍රෑම් 49 බරපන්තීන් සහ චමරි වර්ණකුලසූරිය කිලෝග්‍රෑම් 55 බරපන්තීන් තරඟවදිනවා. මෙම ආසියානු බරදිසලීමේ තරඟාවලිය පැවැත්වෙන්නේ එළබෙන 2020 ඔලිම්පික් ක්‍රීඩා උළෙලට සුදුසුකම් ලබා ගැනීමේ තරඟාවලියක් ලෙස වීම විශේෂත්වයක්. මේ අපි සහභාගී වෙන ප්‍රථම ඔලිම්පික් තේරීම් තරඟේ ක්‍රීඩක ක්‍රීඩිකාව සියලු දෙනාම හොඳ මානසික මට්ටමක ඉන්නවා. මම හිතනවා මේක හොඳ අවස්ථාවක් වෙයි අපි සියලු දෙනාට ඔලිම්පික් ක්‍රීඩාවල සඳහා සුදුසුකම් ලබා ගන්න. ආසියානු සුරතාවලිය කියන්නේ ලෝක ඔලිම්පික් ක්‍රීඩාවල හසහන. මොකද ලෝකයේ සිටින ශ්‍රේණිගත කිරීම රාංකයක ක්‍රීඩකයා, රම්පදක්කලා බී ක්‍රීඩකයා, ලෝක ශූරම්බ සහභාගී වෙන මම බලාපොරොත්තු වෙන මගේ උපරිම දක්ෂය දක්වලා පළමු තේරීම් තරඟාවලියම ඔලිම්පික් සුදුසුකම් ලබලා 2025 ඔලිම්පික් ක්‍රීඩාවලට වරම් හිමි කරගන්න. ඒ වගේම බලාපොරොත්තු වෙනවා කෙසේ හෝ මගේ ශ්‍රේණිගත කිරීම ඉදිරියට බැහැලා පදක්කමක් අතට යන්න ආසියානු සුරතාවලියේදී. බලාපොරොත්තු තමයි කෙසේ හෝ තරඟාවලිය සුදුසුකම් අතරට පැමිණලා ඔලිම්පික් තරඟාවලියට සුදුසුකම් ලැබීම තමයි බලාපොරොත්තු. නැවතත් අවධානය දේශීය පුවතක් වෙත. සිංහල හා දෙමළ අලුත් අවුරුද්දේ හිසතෙල් ගෑමේ චාරිත්‍රය අද උදැසන 7:40 තිබුණා. හිසතෙල් ගෑමේ රාජ්‍ය උත්සවය බෝබුල සුබෝධි රාජාරාම මූලස්ථාන මහාවිහාරයේදී පැවැත්වුණා. මෙම අවස්ථාවට සෞඛ්‍ය පෝෂණ හා දේශීය වෛද්‍ය රාජිත සේනාරත්න මහතා ඇතුළු ප්‍රදේශයේ ප්‍රභූන් පිරිසක් එක්ව සිටියා. විහාරස්ථානයේ හස්තියාගේ හිසතෙල් ගෑමද මෙහිදී සිදු කෙරුණා. බෙල්ලන්විල රජමහ විහාරයේදී හිසතෙල් ගෑමේ චාරිත්‍රය අද උදැසන සිදු කෙරුණේ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙම අවස්ථාවට හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. අපි තීන්දුවක් ගන්නේ සියලු පක්ෂ එකතු වෙලා ජයග්‍රහණය ස්ථීරවම ජයග්‍රහණය කරන්න පුළුවන් පුද්ගලයා තමයි අපි ඉදිරිපත් කරන්නේ ස්ථීරව. අද කෙළණිය රජමහ විහාරයේදීද සුපුරුදු ලෙස හිසතෙල් ගෑමේ චාරිත්‍රය සිදු කෙරුණා. සුබ මොහොතින් හිසතෙල් ගෑමේ චාරිත්‍රය සිදු කෙරුණේ විහාරාධිපති මහාචාර්ය කොල්ලුපිටියේ සංඝරක්කිත හිමියන්ගේ ප්‍රධානත්වයෙන්. මෙම අවස්ථාවට බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. මහනුවර ශ්‍රී ඓතිහාසික නාථදේවාල පරිශ්‍රයේද චාරිත්‍රානුකූලව හිසතෙල් ගෑමේ මංගල්‍ය අද උදැසන සිදු කෙරුණා. අවවාර්තාකරු පැවසුවේ අස්කිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරතන හිමියන් හා මල්වතු පාර්ශවයේ අනුනායක දිමුල් කුඹුරේ ශ්‍රී විමලධම්ම හිමියන්ගේ ප්‍රධානත්වයෙන් මෙම උත්සවය පැවති බවයි. මධ්‍යම පළාත් ආණ්ඩුකාර මෛත්‍රී ගුණරත්න හා උතුරුමැද පළාත් ආණ්ඩුකාර සරත් ඒකනායක මහත්වරුන් ඇතුළු පිරිසක්ද නාථදේවාල පරිශ්‍රයේ පැවති මෙම උත්සවයට එක් වුණා. මේ අතර සර්වාගමික හිසතෙල් ගෑමේ උත්සවයක් අද හැඩින් නිගෘතාරාම විහාරස්ථානයේදී සිදු කෙරුණා. සර්වාගමික නායකින් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. හිසතෙල් ගෑමේ චාරිත්‍රය අද දෙහිවල ජාතික සත්වෝද්‍යානයේදී සිදු කෙරුණා. මහා සංඝරත්නයේ ආශිර්වාදයේ මතේ හි කාර්ය මණ්ඩලයේ හිසතෙල් ගෑම සිදු කෙරුණු අතර එහි සුවිශේෂී අංගයක් වූයේ සතුන්ගේ හිසතෙල් ගෑමයි. කඩවත දළුපිටිය ශ්‍රී ශාක්‍ය සිංහාරාමයේද හිසතෙල් ගෑමේ උත්සවය සංවිධානය කර තිබුණා. අපවාර්තාකරු පැවසුවේ පස්සයාල ඔසු ආයුර්වේද සමාගමේ කළමනාකර අධ්‍යක්ෂ වෛද්‍ය බුද්ධික රද්දල්ගොඩ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙය පැවති බවයි.
කතානායක කරු ජයසූරිය මහතා ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ විශේෂ ගෞරව නාමයට නිර්දේශ කර තිබෙනවා. ඊයේ පසුරුවේ ගල්කිස්ස ධර්මපාලාලාම විහාරස්ථ උපෝසථාගාරයේදී ශ්‍රී ලංකා අමරපුර මහසංග සභාවේ විධායක කාරක මහසංග සභාව රැස් වුණා. කතානායක කරු ජයසූරිය මහතාගේ ජාතික ආගමික හා සමාජීය සේවාවන් අගයමින් විශේෂ ගෞරව නාමයක් පිරිනැමීම පිළිබඳ නිර්දේශය එහිදී නිල වශයෙන් ප්‍රකාශයට පත් කෙරුණා. නිර්දේශය පිළිබඳ සන්නස් පත්‍රය ජයසූරිය මහතාට ප්‍රදානය කිරීම සිදු කෙරුණේ ශ්‍රී ලංකා අමරපුර මහසංග සභාවේ උත්තරීතර මහනායක අගමහ පඬිත අතිපූජ්‍ය කොටුකුඩ ධම්මවාස හිමියන්ගේ සුරතින්. අද ලංකාව ලෝකයේහි මත්පැන් මත්ද්‍රව්‍ය බෙදා හරින මධ්‍යස්ථානයක් බවට පත්වෙලා තියෙනවා කියලා. අන්න ඒ අපවාදයෙන් ලංකාව ගලවා ගැනීමටත් ඔබතුමන්ට ශාසනික කටයුතු කිරීමටත් ජාතික සේවාවන් ඉටු කිරීමටත් ඉදිරියෙහි එන කවර ප්‍රශ්නයකදී වුවද ධාර්මිකව ඉදිරිපත් වෙලා ඒවා විසඳීමට ශක්තිය ලැබේවා කියලා මේ ගරුතර මහා සංඝයා වහන්සේ ඉදිරිපිට මම දැනුම් දීමට කැමතියි. මේ රට හරිමකට ගෙන යන්නට මම බොහෝ අවස්ථාවල අපේ රටේ නායකින්ට කියලා තියෙන මේ රටේ දැවෙන ප්‍රශ්න ඊළඟ පරපුරට දෙන්න එපයි කියලා. ඒ නිසා මේ තියෙන සියලුම ප්‍රශ්න අපේ ජනාධිපතිතුමා, ගමැතිතුමා, පක්ෂ නායකතුමා, සියලු පක්ෂ නායකයෝ එක මේසයක් තුළ ඉඳගෙන මේවා ගැන කතා කරන්න පුළුවන්, මේවා විසඳ දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක තමයි අපි ඊළඟ පරපුරට කරන්න පුළුවන් ලොකුම සේවය. ඒ සමගින් ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.